සිපී සක් දෙව් බසින් සැතපී මින් දින මැයි දැපී බඹර තත පළමුවෙන් සිඳපී. ගුත්තිල මහ සිපි. සිපි කියන්නේ ශිල්පියා. මේ ගුත්තිල කියන මහා ශිල්පියා සක්දෙව් බසින් සැතපී. මෙතන සැතපී කියන්නේ බුදියගෙන කියන්නද අපි නිදි කියන්නද? නෑ පුතේ, මෙතන සැතපී කියන්නේ සැනසී, සැනසෙල්ලටපත් වෙලා. හරි සතුටුයි. දැන් මෙයා දුකෙන් හිටියේ, මෙයා අපහාසයට ලක් වෙයි, ගෝලයාට පැරදිලා අවමාන විඳින්න වෙයි කියලා දුකෙන් හිටියේ. ඒ දුකෙන් හිටපු කෙනා දැන් සැනසීමටපත් වෙනවා ශක්‍ර දෙවියෝ මේ වචනේ කිව්වහම. ශක්‍ර දේවේන්ද්‍රයාගේ බසින් ඒ වචනයෙන් සැනසීමටපත් වෙලා මින් දින මැයි දැපී. දැපී කියන්නේ ආඩම්බර වෙලා, මේකෙන් දිනනවමයි කියලා ආඩම්බර වෙලා බමර තත පළමුවෙන් සිඳපී. බමර තත කියන්නේ වීණාවේ ප්‍රධාන තත. සිඳපී කියන්නේ කඩලා දැම්මා. පළමුවෙන් වීණාවේ පළවෙනි තත කඩලා දැම්මා. මේ වචන ටික ලියා ගන්න පුතේ ඈ. ගුත්තිල මහා ශිල්පියා ශක්‍ර දෙවියාගේ වචනයට සැනසීමටපත් වෙලා මේකෙන් දිනනවමයි කියලා ආඩම්බරයෙන් පළමුවෙන්ම වීණාවේ ප්‍රධාන තත කඩලා දැම්මා. ගුත්තිල මහා ශිල්පියා ශක්‍ර දෙවියාගේ වචනයෙන් සැනසීමටපත් වෙලා මේකෙන් දිනනවමයි කියලා ආඩම්බරයෙන් වීණාවේ ප්‍රධාන තත පළමුවෙන් කඩලා දැම්මා.